මම දැක්කා සජිත් ප්‍රේමදාසගේ ප්‍රතිපත්ති ප්‍රකාශය ලියලා තියෙනවා. දරුවන්ගේ අධ්‍යාපනයට සෞඛ්‍යයට ওই සුබ සාධන දෙන්නේ ආ වියදම් කරන්න බලාපොරොත්තු වෙන්නේ දේශපාලඥයන්ට කරන වියදම් අඩු කරලයි කියලා. TFM මගේ 78ට වඩා වැඩි කැලින් බේබි ලංකාවේ සෞඛ්‍ය ආරක්ෂිතම බේබි සබන්. හොඳයි. එහෙම කරන්න පුළුවන් නම් ඒගොල්ලන්ට. හැබැයි ප්‍රතිපත්ති ප්‍රකාශයේ පිටු පෙරලගෙන යනකොට ඒකට අදාළ එක වගන්තියක්වත් නැහැ. සජිත් කියන්නේ වාහන පර්මිට් නවත්තනවා කියලා දේශපාලඥයන්ගේ. සජිත් කියන්නේ මන්ත්‍රීවරුන්ගේ පෙන්ෂන් එක කපනවයි කියලා. සජිත් කියන්නේ තමන්ගේ අම්මා ඇතුළු විශ්‍රාමික ජනාධිපති සහ ඔවුන්ගේ ආර්යව බලා ගන්න එක රජෙන් නිදාස් කරනවා කියලා. සජිත් කියන්නේ ජනාධිමන්ත්‍රී අඩු කරනවයි කියලා. සජිත් කියන්නේ පාර්ලිමේන්තු සැසියට සහභාගී වෙන මන්ත්‍රීවරුන් ලබා දෙන දීමනාව නැති කරනවයි කියලා. සජිත් කියන්නේ අමාත්‍යංශ ගන්න අඩු කරනවයි කියලා. එයා කියන්නේ මොකද්ද? එකම දෙයක් කියනවා. එයා පත් බලයට පත් වුණොත් එහෙම කැබිනට් ඇමති දුර 30කුයි කැබිනට් නොවන රාජ්‍ය ඇමති දුර 40කුයි හදනවයි කියලා. ඒ කියන්නේ කීයද? 70ක්. ඉතින් දැනුත් ඊට වඩා පොඩ්ඩක් වැඩි ගන්න තමයි දැන් ඉන්නේ. රාජ්‍ය ඇමතිවරු 40කුයි කැබිනට් 40කුයි 70ක්. සජිත්ට කියන්න බෑ ඇමති මණ්ඩලය අඩු කරනවයි කියලා. ඇමති මණ්ඩලය අඩු කරනවා කිව්වොත් ඔය ඉන්න සෙට් එකත් යනවා. පර්මිට් නැති කරනවා කිව්වොත් ඔය ඉන්න සෙට් එකත් යනවා. පර්මිට් එක නැති කරනවා කිව්වොත් ඔය සෙට් එක ඉඳීද කියන්නකෝ. අර වේදිකාවල නැගලා රනිල් පට්ට ගහන මරික්කාර් රනිල් ඉස්සරහා වැඳ වැටෙනවනේ. අනේ සර් පර්මිට් එක දෙන්න සර් රස්සම් කරන්න ඔක්කොම හරි අපිට ලැබෙන එක වරප්‍රසාද මේක කිය කියා දැක්කන වීඩියෝ එක. ඔව් දැන් කියනවා ඒක පරණ එකලු පරණ හරි අලුත් හරි ඉතින් කිව්වනේ. පර්මිට් එකක් ඉල්ලන්න ඔච්චර වැඳ වැටෙනවද? හරි එහෙම තමයි ඒගොල්ලෝ. ඒගොල්ලෝ කවදාවත් කියන්නේ නැහැ මන්ත්‍රීලාගේ පෙන්ෂන් එක අත තියෙනවයි කියලා කියන්න බෑ. ඔය සෙට් එක ඉන්නේ ඒක බලාගෙන. එයාට කියන්න පුළුවන්ද මෙච්චර කාල රජයෙන් බලාගත් අම්මව මම බලා ගන්නම් කියලා? එහෙම කියන්නෙත් නැහැ කියන්නත් බෑ. සෑ එක වියදමක්වත් අඩු කරන්නේ නැහැ. අඩු තරමේ ප්‍රතිපත්ති ප්‍රකාශයටවත් කියපක් එහෙමවත් නැහැ. ඒක කියන්න බෑ ඒගොල්ලන්ට. කිව්වොත් ඕක පුවක්වල පොලේ ගහවගේ විසිරෙනවා. අනිත් එක මේ දවස්වල සජිත් කොහොමඩත් උදේට නැගිට ගමන් ඉන්නේ කවුද කියලා ගණන් කරලා තියාගන්න එක හොඳයි. මොකෝ අවස් වෙනකොට එකෙන් දෙන්න ගේන මේන මාරු වෙන්නේ ඉතින්. ඔක තමයි ඔයගොල්ලන්ගේ දේශපාලනේ. ඔයගොල්ලන්ගේ දේශපාලනේ. ඉතින් ඔබට හම්බෙන කවුරු හරි සජිත් ගැන මොනව හරි කියාගෙන ආවොත් නේද? සජිත් රට හදයි වගේ එකක් කියන්න තියෙන්නේ. කරුණා කරලා සජිත් ළඟ හිටපු කට්ටිය මොකද්ද කිව්වේ කියලා අහන්න. සජිත් ළඟ හිටපු මංගල සමරවීර, සජිත් ළඟ හිටපු සරත් පොන්සේකා, සජිත් ළඟ හිටපු චම්පික රණවක, සජිත් ළඟ හිටපු තලතා අතුකෝරළ, හෙටන්ට තව එක්කෙනෙක් දෙන්නේ. ඒ කියන දේවල් ඇහුවාම සජිත් කවුද කියලා තේරෙනවා. දැන් මේ වාද්දුවේ නැත්තම් මේ පැතිවල සජිත්ව ගොඩාක් දුරින් සජිත් ඈතට දැකපු කෙනෙක් සජිත් ගැන කියනට වඩා සජිත් එක්ක අවුරුදු 25ක් තියා දේශපාලනේ කරපු අය කියන කතන්දර ටික තියෙනවානේ. ඒ සජිත්මයි. වෙනස් වෙලා නැහැ නේ. ඒක නිසා අපිට අමුතුවෙන් එයාගෙන කියන්න දෙයක් නැහැ. කාලේ නාස්ති කරගන්න ඕනේ නැහැ. හැබැයි කවුරු හරි එහෙම ඉන්නවා නම් එහෙම ඒක විතරයි කියන්න තියෙන්නේ. එයා කවදාවත් ඇමති කමේ ඉඳලා කරපු වැඩ කර කියන්නේ නැහැ. එයා කොහොමද කියන්නේ? විපක්ෂ ඉඳලා කරපු වැඩ ගැන කියන්නේ. ඒ ක්‍රමේ රටවල් කරන්න බෑ. ඉතින් සාදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරින් දුව දරුවනි අපේ ප්‍රතිපත්ති ප්‍රකාශය හොඳට කියවන්න කියලා මම යලි යලි තිල්ලනවා. මොකද ඒකෙන් ඔබට ගන්න පුළුවන් මේ රට හදන්න සංයුක්ත වැඩපිළිවෙල මොකද්ද කියන එක. අපි කොහොමද දේශපාලනය වෙනස් කරන්නේ? අපි කොහොමද ආර්ථිකයේ, සමාජ, සංස්කෘතික, අධ්‍යාපනයේ, සෞඛ්‍යයේ ශිෂ්ට වෙනස් කරන්නේ? ඒ අදහස පෙරදරි කරගෙන අදහස අරගෙන ඔබට පුළුවනි ඔබගේ වෙනස් නොවුත් හිතවතෙක් ඉන්නවනම් තාම කියන්න. මොකද මේ වෙනස අපි කරගන්න නම් ඔබේ හිතවතා ඕනේ. මේ ජයග්‍රහණය උඩින්ම ගන්න ඕනේ. ටිකක් මහන්සි වුණාට කමක් නැහැ. වැඩිපුර මේ දවස් 12 13 නින්ද කැප කරගත්තර කමක් නැහැ නේද? ඒව කැප කරගෙන මේ ඔබ දරන උත්සාහය ඒකේ ප්‍රතිඵල ඉන්න පටන් ගත්තට පස්සේ ඔබට විවේකයේ අඩු එක අමතක වෙයි. ඔබ මහන්සි වෙච්ච එක අමතක වෙයි නේද? හොඳ ප්‍රතිඵලයක් ගන්න නම් ටිකක් වැඩිපුර මහන්සි වෙන්න ඕන. දසත සසාරා විශ්වාසයේ සන්නාමය දසත නිවුස් දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.